ඉතින් ඕගොල්ලන්ට අදත් ගෙනාවා වටිනාම ටීච් වැඩක්. ඒක ඇවිල්ලා කොමර්ෂල් බැංකුවෙන් ප්‍රොමෝට් කරපු දෙයක්. කරන දෙයක් බැංක් ඩිජිටල් කරන එක් අවස්ථාවක් කොමර්ෂල් බැංකුවේ තියෙනවා WhatsApp වලට. WhatsApp අපිට තියෙන මේකේ ප්‍රයෝජන මොකක්ද? වෙල්කම් ටු ද WhatsApp. ඉතින් කොමර්ෂල් බැංකුව ඕගොල්ලෝගේ account විස්තර, account balance එක, account open කරගන්න ඒවා ඒ දේ හැම එකක්ම ඕගොල්ලන්ට ඩිජිටල් කරණය කරලා තියෙනවා. ඒගොල්ලොන්ගේ ඊළඟ ජෙනරේෂන් එකට ඈස්ති වෙන්න. ඉතින් අපි බලමු අපිට මේකෙන් ලැබෙන බෙනිෆිට් මොනවද කියලා. ඉතින් අපිට ලැබෙන බෙනිෆිට් කොම්බැංක් WhatsApp වලින් account balance එකක් බලන්න පුළුවන්, account history එක බලන්න පුළුවන්, check book එක request කරන්න පුළුවන්. ඊට පස්සේ fixed deposit rate එක මේ දවස්වල කොහොමද යන්නේ මේ කොරෝනා තත්ත්වෙත් එක්ක පස්සේ කොහොම වෙයිද? Exchange rates, ඊට පස්සේ self registration for combank digital කියන අංශ පැති ගොඩක්ම මේ කවර් කරනවා මේකෙන්. බැංකුවට නොගිහින් මේ දේවල් කරන්න පුළුවන්. කරන්න තියෙන්නේ මම පේන්න තියෙන ඩිස්ප්ලේ එකේ වැටෙන අංකය සේව් කරගන්න 0.715353 කියන අංකේ සේව් කරගෙන ආයි කියලා මෙසේජ් එකක් දාන්න WhatsApp වලින් welcome to combank WhatsApp. හරිම ලේසි. ඕගොල්ලන්ට හරියට ෆෝන් එකෙන් ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන data package එක තෝරගන්න වගේ easy making banking accessible. අනිවාර්යයෙන්. ඒක නිසා මේකේ පොඩි වීඩියෝ එකක් තියෙනවා. අනිවාර්යෙන් ඉස්සරහට ඒක බලන්න. ඒක වැදගත් වෙනවා මේක කරන හැටි. step by step තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ මේකේ හොඳ නරක ඕගොල්ලොම කියන්න. මේකේ තියෙන වාසි අවාසි ඕගොල්ලොම කියන්න. ඒක ඒගොල්ලොත් අකීවි අපිත් අතර හුවමාරු වෙයි. එහෙනම් ගිහින් එන්න යාළුවනේ. සුබ දවසක්. Thank you watching. Subscribe now.